හරි ඉතින් පස්වෙනි එපිසෝඩ් එක පටන් ගන්න ස්ටාර් ලැබ් එකේ ෆයර්ස්ටෝම් ෆෝමියුලා එක ගැන සිස්කොත් එක්ක කතා වෙමින් ඉන්න ස්ටයින් පෙන්නන දර්ශනයකින්. ඉතින් වැඩි වෙලාවක් යන කලින් ස්ටයින් තේරුම් ගන්නවා එයාගේ ඉස්සරහා ඇත්තටම මේ ඉන්නේ සිස්කොත් නෙවෙයි, ඒ වගේම එයා ඇත්තටම ඉන්නේ ස්ටාර් ලැබ් එකෙත් නෙවෙයි කියලා. ඉතින් මෙච්චරලා ස්ටයින් දැකලා තියෙන්නේ හැලුසිනේෂන් එකක්. ඉතින් හැලුසිනේෂන් එකක් කියලා කියන්නේ සරලවම තමන්ට දැනනවා තමන් ඒ තැන ඉන්නවා සහ තමන්ගේ වටේ වෙන හැම දෙයක්ම ඇත්ත කියලා. ඒත් එක ඇත්තරම එහෙම නෑ. ඒත් එක්කම මෙතනට සෑවේජ් කියනවා පේන විදිහට ෆෝමියුලා එකගෙන් අහගන්න එක නම් හිතුවටත් වැඩිය විනෝදයක් වගේ කියලා. මේ අතරේ අපේ ලෙජන්ස්ලා තාමත් ඉන්නේ 1986 සෝවියට් යුනියන් එකේ. ඉතින් දවස් දෙකකින් අපේ ජෙෆර්සන්ටත් හරියට නිින්ද යන්නේ නැහැ. මොකද සෑවේජ් ස්ටයින්ව අල්ලගෙන යාට වදින නිසා ඒ හැම දෙයක්ම අපේ ජෙෆර්සන්ටත් ඒ විදිහටම දැනෙනවා. ඒත් කෙන්ඩ කොහමරි මේ වෙලාවේ ජෙෆර්සන්ගේ හිත හදනවා බය වෙන්න එපා, අපි කොහමරි එකතු වෙලා ස්ටයින්වයි අපේ අනිත් යාළුවන්වයි අනිවාර්යෙන්ම බේරගමු කියලා. මේ අතරේ කොහමරි කැප්ටන් හන්ට් ඇතුළේ අනිත් අය හොයාගන්නවා සෑවේජ් මික්සායටම හිර කරගෙන ඉන්නේ නයිට්මෙයා ගුලාක් කියලා ප්‍රිසන් එක කියලා. ඒ තියෙන නරකම දේ තමයි ගිඩියන් හොයන්න තියෙන විදිහට කලින් අවුරුදු 200 පුරාවටම මේකට ගිහපු කෙනෙක් ආයෙමත් එළියට නම් ඇවිල්ලා නැහැ. ඒත් ඉතින් මේක අහගෙන ස්නට් කියනවා මටත් තාමත් මගේ මුළු ජීවිත කාලෙටම මට පණින්න බැරි හිරගෙදරක් නම් හම්බෙලා නැහැ කියලා. ඒ වගේම හන්ට කලබල වෙලා තමයි ඉන්නේ. හදිසියෙම සෑවේජ් දැනගත්තොත් ස්ටයින් කියන්නේ ෆයර්ස්ටෝම් වල නිර්මාතෘ විතරක් නෙවෙයි, එයා තමයි ෆයර්ස්ටෝම්ගේ අනිත් කොටස කියලා. ඒතින් ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒත් ඉතින් හොඳටම මලපයින් ස්නට් කියනවා මේ අහනවා ස්ටයින් විතරක් නෙවෙයි අපේ අනිත් යාළුවෝ දෙන්නා තිර වෙලා ඉන්නේ. ඒ වගේම තම්ස් තමයි ඒකට වග කියන්න ඕන කියලා. ඒත් ඉතින් හන්ට කියනවා තම්ස්ගේ යාළුවට නම් ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඉතින් ඌ ගෙදරටත් වැඩි ඉඳලා තියෙන්නේ හිරේනේ කියලා. ඉතින් මුන් දෙන්න මෙහෙම රණ්ඩු වෙන අතරේ සේර කියනවා අපිට හිරගෙදරට පායින්න ඒකට උපදෙසක් ගන්න වෙන්නෙම අන්න ඒ වගේ හිරගෙදර තමන් ගෙදර කරගත්ත කෙනෙක්ගෙම තමයි කියලා. ඔයාලා අහලා තියෙනවද බ්‍රාට්වා කියලා මිනිස්සෙක් ගැන? ඉතින් බ්‍රාට්වා කියන කෙනා තමයි, එහෙම නැත්නම් මෙයාගේ මැරකල්ලිය තමයි මේ කාලේ රෂියන් ප්‍රිසන් වල රජ කරලා තියෙන්නේ. ඊට පස්සේ ඇතුළේ විස්තර දැනගන්නත් එක්ක හන්ටසස් නට් හොරු දෙන්නෙක් වගේ වෙස් වලාගෙන අර මැරකල්ලිය තුලට යනවා. ඉතින් පේන විදිහට මේ මැරකල්ලියටත් සෑවේජ් එක්ක එසෙන්සි ඇරියස් එකක් නම් නෙවෙයි තියෙන්නේ. ඒ වගේම ඉතින් වැඩි වෙලාවක් යන කලින් මේ මනුස්සයා තේරුම් ගන්නවා මේ දෙන්නගේ ඇඟේ ටැටූස් නැහැ. ඒ කියන්නේ මෙයාලගේ මැරකල්ලිය දෙන්නේ නෙවෙයි මේ ඉන්නේ කියලා. ඊට පස්සේ ඉතින් මේ මැරකල්ලියේ නායකයා ඇත්ත කියනකම් අපේ හන්ටට නෙලන්න පටන් ගන්නවා. ඒත් පුදුම වැඩේ කියන්නේ ස්නටුත් ඇති වෙනකම් මේකට තඩි බාන්න දීලා බලාගෙන ඉන්නවා. මේ අතරේ එයාගේ එළියේ ඉන්න මිනිස්සු ඔක්කොටම පහර දීලා ඇතුළට එන සේරව දකින මේ කණ්ඩායමේ නායකයා තේරුම් ගන්නවා මෙයාලා සටන් කරලා බේරෙන්න පුළුවන් කට්ටියක් නෙවෙයි කියලා. ඒ නිසා ඉතින් මේ මිනිස්සයා නයිට්මෙයා ගුලාක් ගැන දන්න හැම දෙයක්ම මේගොල්ලන්ට කියන්න පටන් ගන්නවා. මේ අතරේ සෑවේජ්ගේ සෝල්ජර්ස්ලා මික්සායටම එයාලගේ සෙල් එකට ගෙනල්ලා දානවා. ඉතින් ජීවිතේ පළවෙනි පාරට හිරගෙදරකට ආපු අපේ යට මෝඩෙක් වගේ මේගොල්ලෝ හැමෝමත් එක්ක හිතවත් වෙන්න උත්සාහ කරත් මික් කියනවා මේ අහනවා තමසි උත්සාහ කරන්න මෙයාලත් එක්ක හිතවත් වෙන්න නෙවෙයි, අද රෑ කොහම හරි පණ බේරගෙන ජීවත් වෙලා ඉන්නේ කියලා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර මරණායකයන් දැනගත්ත විස්තරات එක්ක නයිට්මෙයා ගුලාක් වලට පයින්න සැලැස්මක් නිර්මාණය කරන ගමන් ඉන්න හන්ට ඇතුළු ටීම් එක. ඒ වගේම ඉතින් හන්ට මේ වෙලාවේ කියනවා සේරසා ස්නට් අපේ අනිත් අය බේරගන්න ගැන බලාගනි. කෙන්ටසා ජෙෆර්සන් එතකන් යානෙටම වෙලා ඉන්න ඕන කියලා. මොකද මට ඕනේ නැහැ වැන්ඩල් සෑවේජ්ට මේ මොහොතේ වැදගත්ම දෙන්නෙක් වෙන ෆයර්ස්ටෝම්ගේ අනිත් කොටස සහ එයාගේ සාංශාරික පෙම්වතියව බන්දේසියක තියලා එයාට පිළිගන්න ඕන කියලා. ඊට පස්සේ සේරා පැත්තට එක්ක යන හන්ට දැන් අලුත්ම තත්ත්වය අනුව 2016 ස්ටාර් සිටි එකට වෙන්න යන දේ පෙන්නනවා. ඉතින් හන්ට සේරාට පැහැදිලි කරනවා බැරි වෙලාවත් අපිට ස්ටයින් හරි වෙලාවට බේරගන්න බැරි වුණොත් ඔන්නෝක තමයි අනාගතේ ස්ටාර් සිටි එකට වෙන්නේ කියලා. ඒ වගේම ගිඩියන් ගන්නේ කිරීම වලට අනුව 98%ක සම්භාවිතාවක් තියෙන්නේත් ඔය දේ වෙන්න. අන්න ඒ නිසා තමයි ඔයා මහාචාර්ය ස්ටයින් බේරගන්නේ පැත්තක තියලා එයාව මරලා දාන්න ඕන කියලා. ඉතින් සේරටත් මේ දේ හද්දි එකපාරෙන් විශ්වාස කරන්න බැරි වුණත් කරන්න දෙයක් නැති මොනොත් අනිත් හැමෝගෙම යහපත වෙනුවෙන් ඒ දේ කරන්නත් සේර මේ වෙලාවේ තීරණය කරනවා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ අද රැට එයාලගේ මෙහිමට යන සූදානම් වෙන සේර සහ ස්නට්. ඉතින් මේ වෙලාවේ සේරේ පොඩි වෙනසක් දකින්න ස්නට් ආනවා මෙතන සයිඩ් මිෂන් එකක් තියෙන එකම කෙනා මම විතරක් නෙවෙයි නේද කියලා. ඔව් ස්නට් හරියටම අනුමාන කරනවා සේරද රැට
මොකක් මාරි හේතුවක් නිසා අරහිංසක මනුස්සයව මරන්න යදන්න කියලා. ඒතින් ස්නට් මේ වෙලාවෙ කියනවා මේ අහන්න ඔයා ඔය දේ කරොත් කවදාවත්ම ඔයා ඔයාට සමාධිනියකුත් නෑ කියලා. ඒතින් සේර කියනවා මේ අහන්න ප්ලෑන් එක තමයි කොහොම හරි ස්ටයින්ව බේරගන්න එක. හැබැයි බැරි වෙලාවත් අපිට එහෙම කරන්න බැරි වුණොත් හැමෝගම ආපත වෙනුවෙන් අපිට බැකප් ප්ලෑන් එකකට යන්න වෙනවා කියලා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ පහුවෙන් උදේ එයාලගේ උදේ කෑමක් ගන්න ඇවිල්ලා ඉන්න ඇටම් සහ මික්ව. මේ වෙලාවෙදී ප්‍රිසන් එකේ ඉන්න මැරේක් එතන ඉන්න දුර්වල අහිංසක මිනිස්සෙට පොඩි චණ්ඩි පාටයක් දාන්න නිසා ඒක දැකලා හොඳටම තරහ යන ඇටම් මේ චණ්ඩියත් එක්ක රණ්ඩුවකට පැටලෙනවා. මොකද මෙයාට කිසිම තේරුමක් නැහැ ප්‍රිසන් එකේ සිස්ටම් එක මොන වගේද කියලා. ඉතින් ඒ නිසා කොහොම හරි අවසානට ආගෙන ප්‍රශ්නයක් නිසා ඇටම්ට හොඳටම ගුටි ගන්නත් වෙනවා. ඒකත් ඉතින් එසේමසේ කෙනෙක් ගෙන්නන්න නෙවෙයි මේ ප්‍රිසන් එකේ ඉන්න ලොකුම ලොකු 6-4 මැරේක්ගෙන්. මේ අතරේ තාමත් ෆෝමියුලා එක අහගන්න කොහොම හරි උත්සාහ කරන වැලන්ටිනා වොස්ටොක් අපේ මහාචාර්ය ස්ටයින්ට කොෆි එකක් ගෙනල්ලා දෙනවා. ඒත් ඉතින් ස්ටයින් කියනවා මේක දෙන්නේ අල්ලසක් විදියට නම් මම බොහොම ගෞරවාන්විතව මේක ප්‍රතික්ෂේප කරනවා කියලා. ඒත් එක්කම ඉතින් වැලන්ටිනා කියනවා ඕ හරිම හිතුවක්කාරයි හරිම ආඩම්බරකාරයෙක්. ඒ වගේම ඉතින් තනිකරම ඇමරිකානුවෙක් කියලා. ඒ වගේම ඉතින් අර වෙලාවේ හන්ටලා අර තර්මල් කොයි හොරකම් කරත් වැඩක් නැහැ. වැලන්ටිනා ඒ වගේ තව එකක් හදලා මෙයාට ඒ ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වෙන්නේ ෆයර්ස්ටෝම් ෆෝමියුලා එක විතරයි. ඒ වගේම ඉතින් කොහොම හරි මේ ෆෝමියුලා එක දැනගත්තොත් රුසියාව සීතල යුද්ධය ජයග්‍රහණය කරන එක කාටවත්ම නවත්තන්නත් බැරි වෙනවා. කොහොම හරි මේ අතර ජෙෆර්සන්ට දැනෙන්න පටන් අරගෙන තියෙනවා මහාචාර්ය ස්ටයින්ගේ හිතේ එයාලා ඒ කියලා තියෙන බලාපොරොත්තුව ටික ටික අඩු වෙන්න පටන් අරගෙන කියලා. ඉතින් මේ විදිහට දිගටම ගියොත් ස්ටයින්ගේ හිතේ මෙයාලා ගැන තියෙන බලාපොරොත්තුව සම්පූර්ණයෙන්ම නැති වෙලා මොන වෙලාවෙ හරි වැලන්ටිනාට ෆෝමියුලා එක කියන්න ඉඩ තියෙනවා කියලා. මේ අතර ජෙෆර්සන් ඉක්මනටම පිහියක් අරගෙන එයාගේ අතේ ලියන්න පටන් ගන්නවා "We coming" කියලා. ඒත් එක්කම මේක අපේ මහාචාර්ය ස්ටයින්ගේ අතේත් ඇඳෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලා මතකෙති කලින් පාරකුත් මේ වගේ අවස්ථාවක රොනීට පණිවිඩයක් දෙන්න අපේ මහාචාර්ය ස්ටයින් මේ ක්‍රමයේම පාවිච්චි කරා. ඊට පස්සේ ඉතින් තමන් හිතේ නැතිව ගමන් තිබ්බ විශ්වාසය ආයමත් ඇති වෙන මහාචාර්ය ස්ටයින් කියනවා ඔයාගේ උපරිමය කරන්න වොස්ටොක් මහත්මිය. කොච්චර කරත් මම නම් ෆෝමියුලා එක කියන්නෙම නෑ කියලා. ඊට පස්සේ දවසම මැරේගෙන් හොඳටම ගුටි කාපු ඇටම්ව රෑ වෙද්දි ප්‍රිසන් එකේ ගාඩ්ස්ලා ආයමත් එයාගේ සෙල් එකට ගෙනල්ලා දානවා. ඒත් එක්කම ඇටම් මික්ගෙන් අහනවා ඇයි අර වෙලාවේ එයාට උදව් කරේ නැත්තේ කියලා. ඉතින් මික්ගත් කටරම කියනවා ඒක මට අදාළ දෙයක් නෙවෙයිනි කියලා. මේ වෙලාවේ ඇටම් කිව්වොත් ඒ වුණාට අපි ටීම් යන්නේ කියලා මික් කියනවා නෑ මගේ එකම ටීම් එක මම සහ ස්නට් විතරයි කියලා. මේ අතරේ ප්ලෑන් එකට අනුව ස්නට් සහ සේරත් අනිත් අය නොදැනීම කොහොම හරි මේ කැම්ප් එක ඇතුළට එනවා. ඒ වගේම මේ අතරේ මෙයාලා කොච්චර උත්සාහ කරත් ස්ටයින්ගෙන් ෆෝමියුලා එක ගන්න බැරි වුණු නිසා සෙවෙට් සහ වොස්ටොක් ඇටම් සහ මික්ට ස්ටයින් ඉස්සරහම ගොඩක් තරුණුවට වද දෙන්න පටන් ගන්නවා. ඉතින් මුලින්ම ස්ටයිනුත් මේක යාට දැනෙන්නේ නැහැ වගේ හිටියත් ටික වෙලා ගිහිල්ලා මේක දරා ගන්න බැරිම තැන ස්ටයින් කියනවා හරි හරි එයාට කරුණාකරලා යන්න දෙන්න මං ඔයාලට ෆෝමියුලා එක කියන්නම් කියලා. මේ අතරේ මෙතන ගාඩ් කෙනෙක් වගේ ඇඳගත්ත ස්නට් සේරවත් මලමිනියක් වගේ ට්‍රොලි එක දාගෙන මෙතන යද්දී එතන ඉන්න තවත් ගාඩ් කෙනෙක්ට මෙයාලා ගැන සැක හිතුණත් ස්නට් කොහොම හරි එයාව ෂේප් කරගෙන මෙතන යන්න සමත් වෙනවා. වගේම මේ වෙලාවේ මිකුත් දකිනවා එයාලා බේරගන්න ස්නට්ලා ඇතුළට ඇවිල්ලා ඉන්නේ කියලා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ ආයමත් සෙල් එකේ ඉන්න මික්. ඉතින් මේ වෙද්දි නම් මික් තේරුම් අරගෙන තියෙනවා අර වෙලාවේ ඇටම් කරපු දේත් එක්ක ඇත්තම කණ්ඩායම් සමාජිකයෝ වගේම තමයි තමන් කණ්ඩායම් වෙනුවෙන් අවසාන හුස්ම වෙනුවෙන්ම එයාලත් එක්ක ඉන්න එකයි කියලා. මේ අතරේ වේව් රයිඩ් එකේ ඉඳගෙන සේරසා ස්නට් උපදෙස් දෙන ගමන් ඉන්න හන්ටව හම්බෙන ජෙෆර්සන් සහ කෙන්ඩ්‍රා කියනවා මේ අහන්න කැප්ටන් ස්නට් සහ සේරට විතරක් මේ වැඩේ තනියම කරන්න බෑ. ඒ නිසා අපි දෙන්න ගිහිල්ලා යාට උදව් කරන්න ඕන කියලා. ඉතින් අවසානට කොහොම හරි හන්ටත් තේරුම් ගන්නවා ඉත් ඔක්කොම නැතුව චෙස් ප්ලේ කරන එක නම් ටිකක් අමාරුයි කියලා. මේ අතරේ ස්නට් කොහොම හරි මික්ක බේරගන්න එනවා සහ ස්නට් කියනවා එන්න අපි ඉක්මනටම යමු අනිත් අය ඇවිල්ලා ඇටම්ව බේරගනි කියලා. ඒ ඉතින් මේ වෙලාවේ හිරගෙදර පොඩි කලබලයකුත් ඇති කරලා ගාස්ලා හැමෝගෙම අවධානය වෙනස් කරලා මික් ස්නට් එක්ක පැනලා යනවා. ඒ ඉතින් තනියම නෙවෙයි අපේ ඇටම්වත් එක්කගෙනම. ඒ වගේම මෙච්චර දෙයක් වෙලත්
තාමත් ගොඩක් විශ්වාසයෙන් ඉන්න ස්ටයින් ගැන සැක හිතෙන වැලන්ටිනා වොස්ටොක් ස්ටයින්ව පරීක්ෂා කරන්න පටන් ගන්නවා සහ එයා මේ වෙලාවේ දකිනවා ටීම් එකේ අය එයාට වියා කමින් කියලා එවපු මැසේජ් එක. ඒත් එක්කම මෙයා තේරුම් ගන්නවා ස්ටයින් කියන්නේ ෆයර්ස්ටෝම් නිර්මාතු විතරක් නෙවෙයි එයා තමයි ෆයර්ස්ටෝම්ගේ අනිත් කොටස කියලා. ඊට පස්සේ ආයමත් අපරයක්වත් පරක් කරන්නේ නැති වැලන්ටිනා වොස්ටොක් ස්ටයින්වත් එක්කගෙන අර තර්මල් කෝ එකේ තියෙන මර්ජින් රූම් එකට යනවා මහාචාර්ය ස්ටයින් එක්ක මර්ජ් වෙන්න. ඒ වගේම ඉතින් මේ වෙලාවේ තමන්ගේ බෑකප් ප්ලෑන් එක ක්‍රියාත්මක කරන්න බලාගෙන ඉන්න සේරා තමන්ට කොච්චර අවස්ථාවක් තිබුණත් එයාට වෙලාවේ ස්ටයින් කියපු මම විශ්වාස කරනවා ඔයා තාමත් හොඳ කෙනෙක් කියලා මම දන්නවා කියලා කියපු කතාව මතක් වෙනවා සහ මේ නිසා සේර කොමරි මහාචාර්ය ස්ටයින්ව මරන්නේ නැහැ. මේ වෙලාවේ ස්ටයින් වැලන්ටිනාට කොච්චර පැහැදිලි කරන්න උත්සාහ කරත් ක්වොන්ටම් ස්ප්ලයිස් එකක් නැතුව ඒ දෙන්න එකතු වුණොත් ඒක කොච්චර භයානකයිද කියලා බලයට තියෙන තණ්හාව නිසා ඒ කිසිම දෙයක් අහන්න නැතුව වැලන්ටිනා ස්ටයින් එක්ක බලෙන්ම මර්ජ් වෙලා ෆයර්ස්ටෝම් වෙනවා. ඊට පස්සේ ඉතින් ආයමත් එළියට එන සෝවියට් ෆයර්ස්ටෝම් එහෙම නැත්නම් වැලන්ටිනා වොස්ටොක් අනිත් අයටත් එයාගේ වැඩ පෙන්නන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවේ ස්ටඩ් මැරි වෙඩි තියන්න හැදුවත් ජෙෆර්සන් කියනවා වෙඩි තියන්න එපා. ස්ටයින් තාමත් ඇතුළේ ඉන්නවා. ඒ නිසා මං කොහොම හරි එයා ළඟට යන්න ඕන කියලා. ඊට පස්සේ ජෙෆර්සන් ස්ටයින් ළඟට යනකම් සේරසා ස්නට් මෙයාව කවර් කරනවා. ඉතින් ජෙෆර්සන් එයාට කිට්ටු වෙනත් එක්කම වැලන්ටිනා එයාටත් පහර දෙන්න පටන් ගත්තා. ආයෙමත් නැගිටින් ජෙෆර්සන් කියනවා මේ අහන්න නාකියෝ මම දන්නවා ඔයා ඇතුලේ ඉන්නවා කියලා. ඒත් එක්ක වැලන්ටිනා කිව්වත් ඔව් ඔයාගේ නාකිය කියනවාට පණ මේරගෙන දුවන්න කියලා ජෙෆර්සන් කියනවා. මං කතා කරන්නේ තම්ජර නෙවෙයි. මං කතා කරන්නේ මහාචාර්ය ස්ටයින්ටයි කියලා. එයාට පෙන්වන්න ඔයා කොච්චර ශක්තිමත් මිනිස්සෙක්ද කියලා. ඒ වගේම එයාට පෙන්වන්න ඇත්තම ෆයර්ස්ටෝම් කියන්නේ කවුද කියලා. ඉතින් එහෙම කියලා ජෙෆර්සන් ෆයර්ස්ටෝම්ගේ අතින් අල්ලනවත් එක්කම ස්ටයින් සහ ජෙෆර්සන් ෆයර්ස්ටෝම් වෙලා වැලන්ටිනා වොස්ටොක්ව පැත්තකට විසි වෙලා යනවා. ඒත් එක්කම ඉතින් වැලන්ටිනා ගින්දර නිල් පාට වෙලා එහෙම නැත්නම් එයාව න්‍යෂ්ටික වශයෙන් අස්ථාවර වෙලා වැලන්ටිනා වොස්ටොක්ව මේ කැම්ප් එකත් එක්කම පුපුරලා යනවා. ඉතින් මේක තමයි ස්ටයින් අර වෙලාවේ කිව්වේ ක්වොන්ටම් ස්ප්ලයිස් එක නැතුව ෆයර්ස්ටෝම් විදියට මර්ජ් වෙන එක කොච්චර භයානකයිද කියලා. අවසානට කොහොම හරි ලෙජන්ඩ්ස්ලා ඉන්නේ ටෙම්පරර් සෝන් එකට. ඉතින් මෙයාලා පළවෙනියටම මිෂන් එකක් සාර්ථකව අවසන් කරපු එකේ සතුට වැඩි වෙලාවක් සමරන්න වෙන්නේ නැහැ. එතකොටම ආයෙමත් මෙයාලා පස්සෙන් අර ක්‍රෝනෝස් කියන හාදයා මෙයාලගේ යානෙට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් කොහොම හරි මෙයාලා ක්‍රෝනෝස් මග හැරියත් ක්‍රෝනෝස්ගේ යානෙගෙන එක මිසයිල් එකක් මේ යානෙට වැදිලා මෙයාලා කාලය සහ අවකාශයට ක්‍රෑෂ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අවසානට කොහොම හරි වැටලා මෙයාලා අවසානටම වැටෙන්නේ සම්පූර්ණයෙන් වගේ විනාශ වෙලා ගියපු දිනයක් සහ වෙලාවක් දන්නේ නැති රාත්‍රී කාලයකට. ටික වෙලාවක් යද්දි සේර සහ හැටම් නම් තේරුම් ගන්නවා මෙයාලා මේ ඉන්නේ ස්ටාර් සිටි එකේ කියලා සහ හන්ට තහවුරු කරනවා එයාලා ඉන්න කාලය 2046 කියලා. ඒත් එක්කම මෙයාලා ඉස්සරහට ග්‍රීන් ඇරෝ කියනවා හෙල්ලෙන්නවා කියලා. පේන විදිහට මේ ඉන්නේ අපේ ඇත්තම ග්‍රීන් ඇරෝ. එහෙම නැත්නම් ඔලියෝ ක්වීන් නෙවෙයි වගේම මෙයා සේර සහ හැටම්ව දන්නෙත් නැහැ. ඉතින් සේර සහ හැටම් පැහැදිලි කරන්න උත්සාහ කරත් අපි ලෙජන්ඩ්ස්ලා කියලා මේ ඇරෝ කියනවා මම කවදාවත් එහෙම කට්ටියක් ගැන අහලා නැහැ කියලා. ඉතින් ඒත් එක්කම ලොකු කුතුහලයක් ඉතුරු කරලා පස්වෙනි එපිසෝඩ් එකත් ඉවර වෙනවා. මේ එපිසෝඩ් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි එහෙනම් අද ගිහින් එන්න අපි ආයෙමත් ඉක්මනටම 6 වෙනි එපිසෝඩ් එකකින් හම්බ වෙමු.